රසට කැම YouTube channel එකත් එක්ක ඔයාලා ආදරෙන් මම පිළිගන්නවා. ඔන්න මම අද ඔයාලට අරගෙන ආවා අකුරු කපන්න ලේසිම ක්‍රමයක්. ඉතින් ගොඩක් අය අහනවනේ letters කපන්න අපිට fondant මොනවද කියලා. එහෙනම් ඔයාලා මේ ඉල්ලපු වීඩියෝ එකක් තමයි මම අරගෙන ආවේ. එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳලා ඉන්න අපි බලමු කොහොමද කරන්න කියලා. මම මෙතන අරගෙන තියෙන butter icing. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ butter icing වලින් letters කපන විදිය. ඉතින් butter icing ටිකක් මේ විදිහට අරගෙන අපි ඒකට මේ විදිහට icing සීනි ටිකක් අවුරක් වගේ ප්‍රමාණයක් අරගෙන මේක හොඳට අනා ගන්නවා. ඉතින් ටිකක් අතේ සාමාන්‍යයෙන් වැළෙන ගානට ටිකක් මේක හදා ගන්න ඕනේ icing සීනි දදා. මම මෙතන icing සීනි මේස හැන්දක් වගේ තමයි අරගෙන තියෙන්නේ. අරගෙන icing සීනි දාලා මේ විදිහට butter icing එකත් එක්ක අනා ගන්නවා. ඉතින් හුඟක් වෙලාවට කේක් එකක් හදලා අවසානයේ අපි කේක් එක හදන කෙනා ගොඩක් මහන්සි වෙනවයි වෙනුවෙන්. ඉතින් ඒ වෙලාවට fondant වලින් හදලා ඒක අපි දන්නට fondant හදන්නත් යම් වෙලාවක් යනවා. එම හදලා letters කපන්න අපිට සාමාන්‍යයෙන් ඒකටත් අපිට ලොකු ශ්‍රමයක් දරන්න ඕනේ. ඉතින් පහසුවෙන්ම ඔබට මේ විදිහට අපේ කේක් එක හදලා ඉතුරු වෙන butter icing එකෙන්ම letters කපා ගන්න පුළුවන්. ඉතින් මේ ගැන කේක් හදන බොහෝ දෙනා දන්නවා ඇති. නමුත් නොදන්න කෙනෙක්ට තමයි මම මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් ගොඩක් අය අහලා තිබුණා fondantම ඕනේද අපිට letters කපන්න. ඉතින් මේ විදියට icing එක හදාගෙන අපි මුලින්ම බලනවා නම ගහන පැත්ත කොයි විදියටද එන්නේ කියලා. happy birthday ගහලා මුලින්ම අපි නම ගහමු. මේකට happy birthday පොඩි toppers එකක් එන හින්දා මම ගහන්නේ නැහැ මේකට happy birthday කියලා. මේක එකට මෙන්න මේ විදිහට අපිට මේ වගේ letters තියෙනවා. ඔබට පහසුවෙන් මේක කපා ගන්න පුළුවන්. අකුර මෙන්න මේ විදිහට එපුවම මේ letter එකකින් මේ විදිහට පහසුවෙන් ඔබට කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේන කේක් එක සම්පූර්ණයෙන්ම හදන වීඩියෝ එක මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේ link එකත් description එකේ දාන්නම්. ඔයාලා අනිවාර්යෙන් ඒක බලන්න. ඉතින් neat එකට කොහොමද කේක් එකක් හදන්නේ කියන දේ, ඒ වගේම දිය නොවන butter icing හදාගන්න විදිය මේ හැමදේම මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් නොදන්න කෙනෙක් ඉන්නවා නම් ඒ දේවල් ඔයාලට බලන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ වගේ අකුරකිනුත් මම කපලා පෙන්නනම් ඒකිනුත් පහසුයි. නමුත් අරක තරම්ම ලේසි නෑ. දැන් බලන්නකෝ මේ විදිහට තද කරලා අකුර අපි ගලව ගන්නවා, වැඩිපුර ටික ඉවත් කරනවා. ඊට පස්සේ දැන් මේකට ඔබන කෑල්ලක් නැහැනේ මේ letters වල. එතකොට මම මේකට පොඩි කෝරක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට toothpick එකක් වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට අපිට අවශ්‍ය තැනින් තියෙනවා මම. ඉතින් මම මේ එක අකුරක් ගත්තේ ඔයාලට ඒකිනුත් පුළුවන් කියලා පෙන්නන්න. මේ විදිහට උල පැත්ත නෙමෙයි අනිත් පැත්තෙන් මම චුට්ටක් මේකට පොඩි ටච් එකක් දෙනවා. එතකොට අකුර ගැලවිලා පහළට එනවා. ඉතින් ගොඩාක් මේකට icing දාන්නේ නැහැ. අතේ නොයලන ගාන හදාගත්තරම් හරියටම හරි. ඔන්න ඔය විදිහට පේනවනේ පහසුවෙන්ම ගැලවිලා ආවා. ඉතින් ඔයා මේ විදිහට letters කපන කලින් දැනගෙන ඉදී නැත්නම් මගේ වීඩියෝ එක තුලින් නම් මේ රස රහස දැනගත්තේ. ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට නම ගහනකම් මම ඔයාලට පොඩි දෙයක් කියන්නම්. ගොඩක් අය කමෙන්ට් දාලා අහනවා ඔයා කේක් ක්ලාස් කරනවද කියලා. ඉතින් ගොඩක් කේක් වීඩියෝ වල අනිවාර්යෙන්ම තියෙන කමෙන්ට් එකක් තමයි මේ කමෙන්ට් එක. ඉතින් ඇත්තටම අපි ක්ලාස් කරනවා ඔන්ලයින් තමයි ක්ලාස් එක කරන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ජොයින් වෙන්න පුළුවන්. මගේ WhatsApp නම්බර් එක මම description එකේ දාන්නම්. ඔයාලා එතනින් මාව contact කරගෙන WhatsApp message එකක් දාන්න. එතකොට ක්ලාස් එක ගැන සියලුම details මම ඔයාලට ලබා දෙන්නම්. දැන් මම නම දෙපැත්තට මේ වගේ තරු දෙකක් කපා ගන්නවා. ඉතින් මේ විදිහට අපිට තරු උනත් කපා ගන්න පුළුවන්. ඉතින් ස්ප්‍රින්ග් කරන කට එකක් නැත්නම් ඔයාට මේ වගේ එකක් තිබුණොත් මේ වගේ කූරකින් පහසුවෙන් ගලව ගන්න පුළුවන්. දැන් මම යන්නේ නිල් පාට ටිකකුත් මේ විදිහට හදා ගන්න. නිල් පාට butter icing ටිකක් දා ගන්නවා.
ඊට පස්සේ මම කේක් එක වටේට පොඩි තරු ටිකක් හදාගන්න තමයි මේ යන්නේ. ඉතින් මේ විදිහට අයිසින් අවුරක් දාලා අතේ නැලන ගානට හදා ගන්නවා. ඉතින් කේක් කලාවට ඔය අලුත් කෙනෙක් නම් කේක් හදන්න ඉගෙන ගන්න ආස කෙනෙක් නම් ඔයාට අපේ YouTube channel එක තුලින් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් කේක් සම්බන්ධයෙන්. බටර් කේක් ඉඳලම අයිසින් කොහොමද හදන්නේ, නිවැරදිව නීට් එකකට කොහොමද කේක් එකක් හදන්නේ කියන තැන දක්වාම ඔයාට හරිම විදියට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් channel එකට ගිහිල්ලා බලන්න හැම වීඩියෝ එකක්ම දාලා තියෙනවා. ඉතින් මේ විදියට තමයි හදා ගන්න ඕනේ. පොඩ්ඩක් අර සුදු පාට ගතිය මික්ස් වෙනකන් හොඳට අතේ අනා ගන්න ඕනේ. දැන් පේනවනේ දැන් අර අයිසින් සීනි හැම නැහැ මේකේ හොඳට නිල් පාටට තියෙනවා. ඉතින් තමන්ට අවශ්‍ය පදම වෙනකන් චුට්ට චුට්ට දාලා හදා ගන්න. හොඳට අතින් අනා ගන්න. මෙතනින් මම මේ විදිහට තරු කට එක අරගෙන මෙන්න මේ විදිහට තරු කපා ගත්තා. ඉතින් මම මේ කපන කොටස ඇත්තටම වීඩියෝ වෙලා තිබුණේ නැහැ. තරු මම කපා ගත්තා ඒ විදිහට. ඊළඟට මම මේ ඔයාලට පෙන්නන්නේ අපිට කැමති විදිහට මේ වගේ ලස්සනට අකුරු කපා ගන්න පුළුවන් නම් මම මේ නැවත එච් අකුර කපන විදිහ ඔයාලන්ට පෙන්නන්න මේ විදිහට අරගෙන මෙන්න මෙහෙම තමයි කරන්නේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේ රෙසිපි එකෙන් අපිට ෆොන්ඩන්ට් වලින් කරන්න පුළුවන් සියලුම නිර්මාණ කරන්න බෑ. මොකද මේක නම්‍යශීලී නැහැ. ෆොන්ඩන්ට් එක අපි දන්නවා අපිට ඕන විදිහට හසුරවන්න පුළුවන්, නමන්න පුළුවන්. මේ මුකුත් කරත් ෆොන්ඩන්ට් එක මුකුත් වෙන්නේ නැහැ. නමුත් අපිට මේකෙන් කරන්න පුළුවන් පොඩි පොඩි ලෙටස් කපා ගන්න, ඒ වගේම මල් රවුම් ටිකක්, තරු ටිකක් මෙන්න මේ වගේ දේක් ඔයාලට පහසුවෙන් කරගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අදට මම ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.